Yeah, the paparazzi follow me. Click, click, yeah, they want another piece of me. Click, click. සාදරයෙන් පිළිගන්නවා යාළුවෝ හැමෝම. මම අද ඔයාලට කියලා දෙන්න ආවේ ලෝගෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා ඉස්සෙල්ලම Play Store app එකට ගිහින් ලෝගෝ මේකර් කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න ඕන. මම නම් ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඔයාලා ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මේ ඇප් එකට යන්න ඕන. ඒ ඇප් එකට ඩේටා ඕන. ඔයාලා ඩේටා ඔන් කරගන්න. ඔයාලට පේනවා මේ විදිහට ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයා මේකේ ඉංග්‍රීසි දීලා නෙක්ස්ට් දෙන්න. ඊට පස්සේ ඔයාලට බිස්නස් නේම් එකේ ඔයා ඒකට කැමති එකක් දෙන්න. ඊට පස්සේ ඔයා එතනින් මෙතනින් කැමති කැටගරිස් එකක් තෝරගන්න. ඊට පස්සේ ඔයා මෙතන ක්‍රියේට් කියන එතෙන්ට යන්න. ඊට පස්සේ මේ විදිහට ලෝඩ් වෙනවා. ඔයා මෙතනින් කැමති ලෝගෝ එකක් තෝරගෙන ඔයාට ඔයාගේ නම දාන්න පුළුවන්. මේ වගේ ඕන එකක් දාගන්න. මම මෙතන මේ ගිටාර් එක තියෙන ලෝගෝ එක තෝරගන්නවා. ඇඩ් ප්ලේ වෙනවා. ඔයා ඉතින් ඔයාට ඉතින් මේ වගේ ලස්සන ලෝගෝ හදාගන්න පුළුවන්.